අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු පහ ශ්‍රේණියේ ශිෂ්‍යත්ව විභාගයේ ප්‍රතිඵල මත පාසල් වෙත අභියාචනා ආයුධම්පත් යොමු කරන ආකාරය ගැන. සීනියක් වූ රැකියා අවස්ථාව තවදුරටත් සීනියක් නොවන දිනපතා අලුත් වන රැකියා වේගවත් සහ නිවැරදිව ආයුධම්පත්ය සමග නොමිලේම වූ පසුගිය පහ ශ්‍රේණි ශිෂ්‍යත්ව විභාගයේ ප්‍රතිඵල මත 6 ශ්‍රේණි සඳහා මේ වන විට සිසුන්ට පාසල් ලැබිලා තියෙනවා. නමුත් මේ මූලික අධ්‍යයනයේ පාසලක් නොලැබිලා හරි මොකක් හරි හේතුවක් හින්දා ලැබිලා තියෙන පාසලට ඇතුළත් විය නොහැකි ශිෂ්‍යයෙක් ඉන්නවා නම් අන්න ඒ සඳහා ඔයාලට අභියාචනයක් ඉදිරිපත් කරන්න පුළුවන්. එතකොට මේ අභියාචනය ඉදිරිපත් කරන්න තියෙන්නේ සම්පූර්ණයෙන්ම ඔන්ලයින් ක්‍රමයට. මේ විදිහට ඔන්ලයින් අභියාචනයක් ඉදිරිපත් කරද්දී ඔයාලා ගොඩක් සැලකිලිමත් වෙන්න ඕන. අපි මේ වීඩියෝ එකේදී මුලින්ම අධ්‍යාපන අමාත්‍යාංශයෙන් යොමු කරලා තියෙන උපදේශ පත්‍රිකාව දාලා තියෙනවා. ඊළඟට කොහොමද පියවරෙන් පියවර ඔන්ලයින් ඇප්ලයි කරන්න කියන එක දක්වලා තියෙනවා. ඒ නිසා ඔයාලා අභියාචනයක් ඉදිරිපත් කරනවා නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක මුල ඉඳන් අන්තිම වෙනකම් බලන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අපි මුලින්ම බලමු අධ්‍යාපන අමාත්‍යාංශයෙන් මේ සම්බන්ධයෙන් ඉදිරිපත් කරලා තියෙන උපදේශ පත්‍රිකාවේ මොනවද තියෙන්නේ කියලා. ඉහළින්ම සඳහන් කරලා තියෙනවා 2021 වර්ෂයේ පහ ශ්‍රේණියේ ශිෂ්‍යත්ව විභාගයේ ප්‍රතිඵල මත 2022 6 ශ්‍රේණිය සඳහා අභියාචන ආයුධම් පත්‍රය සම්පූර්ණ කිරීම සඳහා උපදෙස් කියලා. හරි පහතින් පොදු උපදෙස් කියලා තියෙනවා. මේ උපදෙස් ටික ඔයාලා හරියටම කියවලා මේකට ඇප්ලයි කරන්න. මොකද ඊට පස්සේ ආය ඔයාලට මේක වෙනස් කරන්න අවස්ථාවක් නොලැබෙන්නත් පුළුවන්. ඊළඟට මූලික අධ්‍යයනයේදී පාසලක් නොලැබූ හෝ කිසියම් හේතුවක් මත ලැබී ඇති පාසලට ඇතුළත් විය නොහැකි සිසුවෙක් වේ නම් ඒ සම්බන්ධයෙන් අභියාචන ආයුධම් පත්‍රයක් ඉදිරිපත් කරන්න ඔයාලට අවස්ථාව තියෙනවා. එතකොට මේ ආයුධම් පත්‍රය ඉදිරිපත් කරන්න පුළුවන් අවසන් කාලය වෙන්නේ දැනට දීලා තියෙන විදිහට 2022 6:30 වෙනිදා තමයි මේකේ අවසන් දිනය වෙන්නේ. ඔයාලා මේ විදිහට අපිල් ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් මේ උපදේශ පත්‍රිකාව නිවැරදිවම කියවන්න. මම මේකේ link description එකේ දාන්නම්. එහෙම නැත්නම් ඔයාලා මේ වීඩියෝ එක යන අතරතුර වීඩියෝ එක පෝස්ට් කරලා හරි මේක කියව ගන්න. ඊළඟට දෙවෙනි කරුණෙන් කියලා තියෙන්නේ මේ අභියාචන ආයුධම් පත්‍රය යොමු කරන්න ඕන link එක. එතකොට මේ link ගොඩක් තියෙන නිසා මම මේක rajayjobs.com එකට දාලා තියන්නම්. ඔයාලට එතනින් ගිහින් හැම link එකක්ම ගන්න පුළුවන්. ඒ වගේම මම link ටික description එකේ දාන්නම්. ඒ වගේම තුන්වෙනි කරුණ විදිහට කියලා තියෙන්නේ ඔයාලට මේ විදිහට ආයුධම් පත්‍රය ඉදිරිපත් කරන්න අපහසුතාවයක් තියෙනවා නම් විදුහල්පතිවරයාගෙන් හෝ කලාප අධ්‍යාපන කාර්යාලයේ නිලධාරීන්ගෙන් අවශ්‍ය සහාය ලබා ගන්න කියලා. ඔයාලා මේ වීඩියෝ එක බලලත් ඔයාලට පැහැදිලි නැත්නම් අනිවාර්යෙන් මේ විදිහට එයාලගේ සහාය ලබා ගන්න. ඔයාලට මේ ගැන හරියට දැනුමක් නැතුව නම් ඇප්ලයි කරන්න යන්න එපා. ඊළඟ හතරවෙනි කරුණ ටිකක් වැදගත් කරුණ. අභියාචන ආයුධම් පත්‍රය සම්පූර්ණ කිරීමේදී ඉල්ලුම් කරන පාසලේ කඩයිම් ලකුණු පිළිබඳව සැලකිලිමත් විය යුතු අතර සිසුවා ලබා ඇති ලකුණු ප්‍රමාණය පාසල් කඩයිම් ලකුණට ගැලපෙන බව තහවුරු කර ගැනීමෙන් අනතුරුව පාසල සඳහා ඉල්ලුම් කරන්න. සිසුවා ලබා ඇති ලකුණට නොගැලපෙන පාසල් සඳහා ඉල්ලුම් කිරීම මගින් අභියාචනා ක්‍රියාවලිය මගින්ද පාසලක් නොලැබී යාමට ඉඩ ඇති බව අවධාරණය කරලා තියෙනවා. ඒ වගේම එක ආයුධම්කරුවෙක් සඳහා අභියාචන ආයුධම් පත්‍රය ඉදිරිපත් කරන්න පුළුවන් එකක් පමණයි. එක ආයුධම් පත්‍රයකින් පාසල් 3ක් සඳහා ආයුධම් කරන්න අවස්ථාව ලබා දීලා තියෙනවා. ඊළඟට තියෙන්නේ ඔන්ලයින් ආයුධම් පත්‍රය දාන්න තියෙන උපදෙස් ටික. මුලින්ම link එක දාලා තියෙනවා. ඒ link එකෙන් ගිහින් අභියාචන ඉදිරිපත් කිරීම යටතේ තියෙන link එක ක්ලික් කරලා ඔයාලට ඇතුල් වෙන්න පුළුවන්. ඊළඟට ලැබෙන page එකෙන් විභාග අංකය ඇතුළත් කරන තැනක් තියෙනවා. ඒකේ විභාග අංකය ඇතුළත් කරලා ඔයාලට ආයුධම් පත්‍රයට ප්‍රවේශ වෙන්න පුළුවන්. ඔයා මුලින්ම ආයුධම් කරද්දී ඇතුළත් කරලා තිබ්බ ලිපිනේ මේ විදිහ වෙනස් වෙලා තියෙනවා නම් ඔයාලට නිවැරදි ලිපිනේ ඇතුළත් කිරීමට අවස්ථාව මේකෙදී ලබා දීලා තියෙනවා. ඊළඟට ඔයාගේ වර්තමාන පදිංචි ලිපිනයට අදාළව පහත් තොරතුරු සම්පූර්ණ කරන්න තියෙනවා. පළාත, දිස්ත්‍රික්කය, ප්‍රාදේශීය ලේකම් කොට්ටාශය, ග්‍රාම නිලධාරී වසම ඒ තොරතුරු අනිවාර්යෙන් ඇතුළත් කරන්න වග බලා ගන්න. හරි මම කලින් කියපු විදිහට ඔයාලට පාසල් 3ක් ඇතුළත් කරන්න මේකෙදි අවස්ථාව ලබා දීලා තියෙනවා. ඔයාලා මේ විදිහ ඔයාලා ආයුධම් කරන පාසල් වල සංගණනක දන්නවා ඇති. එහෙම දන්නේ නැත්නම් මම ඒකේ link එකක් දාලා තියන්නම්. ඔයාලා ඒකෙන් ඔයාලගේ පාසල් වල සංගණනක හොයාගන්න. ඊට පස්සේ ආයුධම් පත්‍රයේදී add schools කියන එක මත ක්ලික් කරලා ඔයාට අවශ්‍ය පාසල් වල සංගණනක ඇතුළත් කරලා
ඔයාලට මේකෙදි අයදුම් කිරීමේ හැකියාව තියෙනවා. හැබැයි මේකෙදි ඔයාලට සහායක් අවශ්‍යයි නම් ඔයාලගේ විදුහල්පතිවරයා හෝ කලාප අධ්‍යාපන කාර්යාලයේ නිලධාරීන් සම්බන්ධ කරගන්න කියලා මේකේ පැහැදිලිව සඳහන් කරලා තියෙනවා. ඊළඟට මේ තොරතුරු සම්පූර්ණ කරාට පස්සේ සතියේ සබ්මිට් බටන් එක ප්‍රෙස් කරලා ඔයාගේ අයදුම් පත්‍රය යොමු කරන්න පුළුවන්. ඒ වගේම නැවතත් කියලා තියෙනවා එක අයදුම් කරුවෙකුට පුළුවන් එක අයදුම් පත්‍රය යොමු කරන්න. ඊළඟට ඔයා සබ්මිට් කරාට පස්සේ ඒකේ PDF එක ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න ලැබෙනවා. ඔයා PDF එක ඩවුන්ලෝඩ් කරලා පුළුවන් නම් print කරගෙන ළඟ තියාගන්න. නැත්නම් PDF එක ආරක්ෂිතව තියාගන්න පුළුවන් නම් ඒක ආරක්ෂිතව ළඟ තියාගන්න. මොකද ඔයා අයදුම් කරා කියලා තියෙන එකම සාක්ෂිය ඔය PDF එක තමයි. ඔයාට මේ සම්බන්ධයෙන් වැඩිදුර විස්තර දැනගන්න ඕන නම් 0112 78 48 45 කියන දුරකථන අංකයෙන් පාසල් කටයුතු ශාඛාව අමතලා මේ වැඩි විස්තර දැනගැනීමේ හැකියාව තියෙනවා. අපි දැන් බලමු මේ සඳහා කොහොමද අයදුම් පත්‍රය යොමු කරන්න කියලා. ඒ සඳහා මම link එක description එකේ දාලා තියන්නම්. එහෙම නැත්නම් ඔයාලගේ web browser එක open කරලා ඒකේ www.rajayjobs.com කියන website එකට එන්න. ඒකෙදි මේ විදිහට මේ links ටික දාලා තියෙනවා. මුලින්ම දාලා තියෙනවා online apil application for schools කියලා. මේක ඔයාලට පැහැදිලි නැත්නම් මම ටිකක් zoom කරලා ගන්නම්. හරි. පාසලේ ශිෂ්‍යත්ව විභාගයේ ප්‍රතිඵල මත පාසල් වෙත අභියාචන අයදුම් පත්‍රය online ඉදිරිපත් කිරීම 2022 කියලා තියෙනවා. ඊළඟට මේක නිකුත් කරලා තියෙන්නේ අධ්‍යාපන අමාත්‍යාංශයෙන්. මේකේ අවසාන දිනය මෙතන පහලා තියෙනවා 2022 6:30 වෙනිදා. මේකේ මොකක් හරි වෙනසක් වුණොත් මම අනිවාර්යෙන් කමෙන්ට් එකක් පින් කරලා තියන්නම්. හරි ඊළඟට මෙතන බටන් එක ක්ලික් කරලා ඇප්ලිකේෂන් එක පුරවද්දී ඔයාලට අවශ්‍ය වෙන පාසලේ සංගණන අංක ඔයා දන්නේ නැත්නම් ඔයාලට මෙතනින් හොයාගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට පහළ apil now කියන බටන් එක ක්ලික් කරලා ඔයාලට apil කිරීමේ හැකියාව තියෙනවා. ඊළඟට අපි WhatsApp group එකේ බටන් එක තියෙනවා. ඒකට join වෙලා ඔයාලට රජයේ job සම්බන්ධව දේවල් දැනගැනීමේ හැකියාව තියෙනවා. හරි එහෙනම් මම දැන් මෙතන apil now කියන බටන් එක ක්ලික් කරගන්නවා. ඔයාලා මේ බටන් එක ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ page එකකට එනවා. ලැබී ඇති පාසල පරීක්ෂා කිරීම කියලා පළවෙනි box එකේ තියෙනවා. හරි ඒකෙදි පහළ click here කියලා තියෙනවා. ඒක click කරලා ඔයාලට ලැබිලා තියෙන පාසල පරීක්ෂා කරගන්න පුළුවන්. මේකේ අවුරුද්ද 2021 කියලා දාලා තියෙනවා. ඊට පස්සේ index number කියන එකට ඔයාගේ විභාග අංක ඇතුළත් කරලා search කරන්න. එතකොට ඔයාලගේ සම්පූර්ණ විස්තරයක් මේ විදිහට පෙන්නනවා. මේ page එකේ පහළටම ගියාම ඔයාලට ලැබිලා තියෙන පාසල පෙන්නනවා. ඒ වගේම ඔයාලා අයදුම් කරද්දී ඇතුළත් කරපු පාසල් ලයිස්තුව පෙන්නනවා. ඒ වගේම පහළටම ගියාට පස්සේ ඔයාලට අවශ්‍ය නම් මේ විස්තර සහිතව PDF එක download කරගැනීමේ අවස්ථාව ලබා දීලා තියෙනවා. හරි මම දැන් නැවතත් අපි අර කලින් හිටපු page එකට එනවා. හොඳයි මේ පිටුවේ අභියාචනා ඉදිරිපත් කිරීම කියලා තවත් box එකක් තියෙනවා. ඒකේ පහළ click here කියලා තියෙනවා. අන්න ඒ බටන් එක press කරගන්න. ඊළඟට මේ අවුරුද්ද ඔයාලට select කරන්න බෑ 2021 කියලාමයි තියෙන්නේ. ඊට පස්සේ index number එක ඔයාලා ඇතුළත් කරන්න. ඇතුළත් කරලා search බටන් එක press කරන්න. මෙතනදිත් කලින් වගේම ඔයාගේ විභාගයේ අංකයට අදාළව විස්තර ටික මෙතනින් පෙන්නනවා. මෙතන විස්තරවල සඳහන්ලා තියෙන ලිපිනය නිවැරදි ලිපිනය නෙවෙයි නම් මෙතන ටික් එක දාලා ඔයාලට ඔයාලගේ නිවැරදි ලිපිනය ඇතුළත් කරගැනීමේ හැකියාව මෙයාලා ලබා දීලා තියෙනවා. ඊළඟ ටිකක් පහළට යද්දී ඔයාගේ පදිංචියට අදාළ විස්තර ටිකක් ඇතුළත් කරන්න තියෙනවා. මුලින්ම පළාත, ඊළඟට දිස්ත්‍රික්කය, ඊළඟට ප්‍රාදේශීය ලේකම් කොට්ටාශය, ඊළඟට ග්‍රාම නිලධාරි වසම. මේ තොරතුරු අනිවාර්යෙන් ඇතුළත් කරන්න ඕන ඔයාලට මේ ෆෝම් එක සබ්මිට් කරන්න නම්. හරි මෙතනදී තමයි ඔයාලට අවශ්‍ය පාසල් ටික ඇතුළත් කරගන්න තියෙන්නේ. මෙතන add school to list කියන එක ක්ලික් කරන්න. මෙතනදී ඔයාලට අර සංගණන අංක වැදගත් වෙයි. හරි මෙතන පහළ පෙන්නනවා පාසල් ටික. අන්න එතනින් පාසල් ටික තෝරනවට වඩා ලේසි උඩ school code කියලා තියෙනවා. අන්න school code කියන එකේ අර පාසල් සංගණන අංකය ඇතුළත් කරලා ඉස්සරහා search button එක තියෙනවා. අන්න ඒ search button එක press කරගන්න. ඊට පස්සේ පහළට ඔයාලට අවශ්‍ය පාසල පෙන්නයි. අන්න ඒ පාසල add to list කරන්න. අන්න ඒ විදිහට ඔයාලට අවශ්‍ය පාසල් 3ක් add කරගන්න පුළුවන්. ඒ විදිහට පාසල් 3ක් add කරගෙන පහළට මෙන්න පහළ තියෙනවා back to application කියලා. අනේ බටන් එක press කරගන්න. ඊට පස්සේ මේ page එකේ පහළම තියෙනවා submit apil කියන එක. අන්න එක click කරගන්න. හරි මේ විදිහට තමයි 6 ශ්‍රේණියේ පාසල් සඳහා apil අයදුම් පත්‍රය ඉදිරිපත් කරන්නේ. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට පැහැදිලි වෙන්නේ නැති කියලා. මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් like එකක් දාන්න. ඒ වගේම ප්‍රශ්න තියෙනවා නම් comment එකක් දාන්න. අනිවාර්යෙන් channel එක subscribe කරන්න, bell icon එක press කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.